එතකොට අද අපි කතා කරමු තව එන්තල්පි පර්යාසයක් ගැන. එතකොට ලබන සතියේ මට කියන්න තියෙන ලබන සතියේ එන්තල්පි රූප සටහන් කොටස සාකච්ඡා කරන්නේ. ඒ කොටස පොඩ්ඩක් දිගයි. ඒ නිසා අපි ලබන සතියේ පන්තිය පොඩ්ඩක් වැඩි වෙලා ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා 10ට නෙමෙයි 9:30ට තමයි ලබන සතියේ පන්තිය පටන් ගන්නෙ. පැය දෙකකට පොඩ්ඩක් වැඩි කාලයක් ගත වෙයි ලබන සතියේ පාඩම සාකච්ඡා කරන්න. මොකද මම උදාහරණ කිව්වා පන්තියේ කතා කළ යුතු එක සම්බන්ධව. right ඒක නිසා මේ ලබන සතියේ 9 මාර්ට පටන් ගමු. ලබන සතියේ ඊගව සතියේ කතා කරපුවම එන්තල්පි ඉවර වෙනවා. ඒකට මම ලබන සතියේ වලට එන්තල්පි ටික එකක් තව දාන්න ගැටළු සාකච්ඡා කරන්න. ඒ ගැටළු ටික කතා කරලා ඉවර කරලා අපි එන්ට්‍රොපිය කොටසට යනවා. right ඒතර අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ උදාසීනකරන එන්තල්පි කියන එන්තල්පි පර්යාසය ගැන. උදාසීනකරණය මොකද රසායන විද්‍යාවේදී උදාසීනකරණය කියලා කියන්නේ අම්ලයක් සහ බෂ්මයක් එකිනෙක ප්‍රතික්‍රියා කිරීම සමා උදාසීනකරණය කියලා කියන්නේ. අම්ලයක් කියලා කියන්නේ ජලීය මාධ්‍යයේදී H ධනායන පිට කරන ප්‍රභේදය, ප්‍රෝටෝන පිට කරන ප්‍රභේදය. බෂ්මයක් කියලා කියන්නේ ජලීය මාධ්‍යයේදී OH- අයන පිට කරන ප්‍රභේදය. එතකොට මේ අම්ලයක් සහ බෂ්මයක් එකිනෙක ප්‍රතික්‍රියා කරලා හරි යම් ප්‍රතිඵලයක් බවට පත් වීම තමයි උදාසීනකරණය කියලා කියන්නේ. එතකොට පොදුවේ ගත්තහම අම්ලයකින් සිද්ධ වෙන උදාසීනකරණ ක්‍රියාවයි අපි හඳුන්වන කොටසට අයිති වෙන්නේ අම්ලයෙන් නිකුත් වන H ධන, අම්ලයෙන් විස්ථාපනය වන පිටවන H ධන අයන බෂ්මයෙන් නිකුත් වන OH- අයන සමග ප්‍රතික්‍රියා කරලා මේ ජලයේ කින සාසයනජ අණු බවට පත් වීම තමයි උදාසීනකරණය හැටියට හඳුන්වන්නේ. මේ කාරණාව පදනම් කරගෙන තමයි සම්මත උදාසීනකරණ එන්තල්පි කියන එන්තල්පි පර්යාසයෙන් අර්ථ දක්වලා තියෙන්නේ. ඒතර සම්මත උදාසීනකරණ එන්තල්පියේදී අර්ථ දක්වනවා සම්මත තත්ත්වයකදී H ධන අයන මවුලයක්, ජලීය H ධන අයන මවුලයක්, ජලීය OH- අයන මවුලයක් සමග ප්‍රතික්‍රියා කරලා ජලය බවට පත් වීම. සම්මත තත්ත්වයකදී පවතින ජලය බවට පත් වීම තමයි උදාසීනකරණ එන්තල්පි හැටියට නිර්වචනය වෙන්නේ. ඒ කියන්නේ සරලව කියොත් මෙන්න මේ රසායනික ප්‍රතික්‍රියාව සම්මත තත්ත්වයකදී සිදුවීම තමයි සම්මත උදාසීනකරණ එන්තල්පි හැටියට හඳුන්වනු ලබන්නේ. right එතකොට දැන් අම්ලය මොකක් වුණත් අම්ලයෙන් පිටවෙන H ධන අයන තමයි මෙතනදී ගන්න. බෂ්මේ මොකක් වුණත් බෂ්මයෙන් පිටවෙන H ධන අයන තමයි මෙතන ගන්න. OH- අයන තමයි මෙතන ගන්න. ඒක නිසා මේ උදාසීනකරණ ක්‍රියාවලියක් ඇතුළතදී මොකද මේ අම්ලය මොකද්ද බෂ්මය මොකද්ද කියන එක අර්ථ දැක්වීමට අදාළ වෙන්නේම නැහැ. තේරුණාද? අර්ථ දැක්වීමට අදාළ වෙන්නේම නැහැ. ඒ නිසා උදාසීනකරණ ප්‍රතික්‍රියාව කියන්නේ සම්මත ප්‍රතික්‍රියාවක්. මෙන්න මේක තමයි උදාසීනකරණ ප්‍රතික්‍රියාව. ඉතින් සම්මත තත්ත්වයට මේ ප්‍රතික්‍රියාවට අදාළ එන්තල්පි පර්යාසය මේ විදිහට ගණනය කරලා තියෙනවා පරීක්ෂණාත්මකව. හරි. අපිට ගණනය කරලා දීලා තියෙනවා මේකට අදාළ සම්මත එන්තල්පි පර්යාසය. මේක හඳුන්වන්නේ නියුට්‍රලයිසේෂන් එන්තල්පි. NEU තමයි දාන්නේ. ඩෙල්ටා H0 NEU මේක ඍණ 57යි මවුලයට කිලෝ ජූල් විදියට තමයි හැදෙන්නේ. ඍණ 57යි මවුලයට කිලෝ ජූල් විදිය තමයි උදාසීනකරණ එන්තල්පිය හැඳින්වෙන්නේ. right අපි ලියමු සම්මත උදාසීනකරණ එන්තල්පිය මාතෘකාව. සම්මත උදාසීනකරණ එන්තල්පිය ඩෙල්ටා H NEU තමයි සම්මතාංකය. NEU NEU right මේව ලියාගමු. සම්මත තත්ත්වයටතේ පවතින සම්මත තත්ත්වයටතේ පවතින ජලීය H ධන අයන මවුලයක්, ජලීය H ධන අයන මවුලයක් සහ
ජලීය OH ඍණායන මවුලයක් ජලීය OH ඍණායන මවුලයක් प्रतिक्रिया වීමෙන් සම්මත තත්ත්වයටතේ පවතින ජලයේ මවුලයක් සෑදීමේදී සම්මත තත්ත්වයටතේ පවතින ජලයේ මවුලයක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය හඳුන්වනු ලබන්නේ සම්මත උදාසීනකරණ එන්තැල්පිය ලෙසයි. සම්මත උදාසීනකරණ එන්තැල්පිය ලෙසයි. right අලුත් කරේ කියන්නේ උදාසීනකරණයේදී සිදුවන रासायनिक प्रतिक्रियाව පහත දැක්වෙන අතර එහි එන්තැල්පි විපර්යාසය ඍණ 57යි මවුලට කිලෝජූල් වේ. ඍණ 57යි මවුලට කිලෝජූල් වේ. right මේක ලියා ගන්න ලියලා එන්තැල්පි විපර්යාසය ඉස්සරහින් තියන්න. හරිනේ. හරි. තොර සම්මත උදාසීනකරණ එන්තැල්පි කිව්වහම ඔච්චරයි. මොකද දැන් උදාසීනකරණේ වෙන්නේ අම්ලයක් බස්මයක එක ප්‍රතික්‍රියාව වෙන්නේ. එතකොට අම්ල බාෂ්ප ප්‍රතික්‍රියාවේදී අපිට යම් අම්ලයක් ගැන නිශ්චිතව කතා කරන්න කිව්වොත් ඒ කියන්නේ HCl HCl වගේ අම්ලයක් ගැන කතා කරලා එයාගේ උදාසීනකරණ එන්තැල්පි අදක්වන්න කිව්වොත් එතකොට කොහොමද කියන්නේ? දැන් මෙතන පොදුවේ X දන්න. අහවල් අම්ලයේ උදාසීනකරණය කොහොමද කියන්නේ? අහවල් බාෂ්පයේ උදාසීනකරණය කොහොමද කියන්නේ? එතනදිත් අපි සම්මත අර්ථ දැක්වීම පාවිච්චි කරනවා. හරිද? මෙන්න මෙහෙම ලියාගමු අපි අර්ථ නිරූපණ දෙක. එතකොට අදහසක් කියවලට අම්ලයක නිශ්චිතව අම්ලයක් කිව්වොත් මෙන්න මේ අම්ලයේ උදාසීනකරණ එන්තැල්පි අර්ථ දක්වන්නේ කොහොමද කියලා කිව්වොත් ලියන්නේ කොහොමද කියලා අපි බලමු. එතකොට සම්මත තත්ත්වයට කතාව තියෙන්න ඕනේ. එතකොට අම්ලයක සම්මත උදාසීනකරණය කිව්වහම ඒ අදාළ අම්ලයේ මවුලයක් උදාසීනකරණය වෙන්න ඕනේ. බාෂ්පයක සම්මත උදාසීනකරණය කිව්වහම ඒ අදාළ බාෂ්පයේ
මවුලයක් උදාසීනකරණය වෙන්න ඕන. right අපි බලමු කොහොමද නිර්වචනය වෙන්නේ කියලා. දෙවෙනි අනුමාත්‍රකාව ලියන්න අම්ලයක සම්මත උදාසීනකරණ එන්තල්පි. අම්ලයක සම්මත උදාසීනකරණ එන්තල්පි. ඒකට දාන්නේ මේකම තමයි. අම්ලයක සම්මත උදාසීනකරණ එන්තල්පි. කියන්නේ යටතේ සම්මත තත්ත්වය යටතේ පවතින අම්ලයක මවුලයක් සම්මත තත්ත්වය යටතේ පවතින අම්ලයක මවුලයක් අම්ලයක මවුලයක් OH minus අයන මගින් සම්පූර්ණයෙන් උදාසීන වීමේදී සිදුවන එන්තල්පි විපර්යාසය එම අම්ලයේ සම්මත උදාසීනකරණ එන්තල්පියයි. එම අම්ලයේ සම්මත උදාසීනකරණ එන්තල්පියයි. එම අම්ලයේ සම්මත උදාසීනකරණ එන්තල්පියයි. හරි. ඊගා අනුමාත්‍රකාව බෂ්මයක සම්මත උදාසීනකරණ එන්තල්පි. ඊගා අනුමාත්‍රකාව බෂ්මයක සම්මත උදාසීනකරණ එන්තල්පි. එතකොට කියන්නේ බෂ්මයක මවුලයක් වැඩිපුර H ධන අයන මගින් උදාසීන. බෂ්මයක මවුලයක් වැඩිපුර H ධන මගින් උදාසීන. හරි. ලියා ගන්න සම්මත තත්ත්වයන්තේ පවතින අතන පොඩි සංශෝධනයක් කරගන්න ඕනේ. පොඩ්ඩක් යන්න අම්ලයක සම්මත උදාසීනකරණ එන්තල්පියට. එතන වචනයක් අඩු වුණා. හොඳද? මොකද්ද මේ සම්මත තත්ත්වයටතේ පවතින ජලීය අම්ලයක මවුලයක් කියලා හදාගන්න. ජලීය අම්ලයක මවුලයක්. හරි. වැඩිපුර ජලීය OH minus අයන මගින්. ඒක හදාගන්න. වැඩිපුර OH minus අයන ජලීය කියලා දාගත්තා නම් හරි. ජලීය අම්ලයක මවුලයක් OH minus ජලීය. මේක මේ ජලීය අවස්ථාවේ විතරයි අර දක්වන්නේ මේ විදිහට ඈ. ජලීය කියන වචනය අමතක වුණා. ඒක දාගන්න. අයන මගින් උදාසීන. හරි. එතන බෂ්මයක උදාසීනකරණ එන්තල්පි ලියමු. සම්මත තත්ත්වයටතේ පවතින ජලීය බෂ්මයක මවුලයක් වැඩිපුර H ධන අයන මගින් සම්පූර්ණයෙන් උදාසීන වීමේදී සිදුවන එන්තල්පි විපර්යාසය එම බෂ්මයේ සම්මත උදාසීනකරණ එන්තල්පිය ලෙස හඳුන්වනු ලැබේ.
හරි. ඒක උදාහරණ. හරි. එතකොට මේ වෙලාවේ CH3COOH के नाम ले एसिटिक अम्ल मैं आज उदासीन करने एंथैल्पी लिया ने जालीय एसिटिक दाना प्रबल वाष्प මොකද වෙන්නේ ඇසිටේට් අයන CH3COO ඍණ උදාසීන වෙලා H ධනායන ගැලවෙනවා මේ H එක මෙයත් එක්ක එකතු වෙලා ජලය හැදෙනවා ලික්විඩ් ජලීය අමතයන නිදහස හරි අපි තව ආම්ලයක් ලියුවොත් HCl ජලීය ධන OH ඍණ ජලීය संपूर्ण उदासीन වෙනකොට Cl ඍණයි ජලය හැදෙනවා. අපි ලියමු H2SO4 ඔන්න අම්ලය. OH minus කීයක් ඕනේද? දෙකක් ඕනේනේ. හයිඩ්‍රජන් දෙකක් පිටට. සල්ෆේට් ධන ජලය. සල්ෆේට් ධන ජලය. H3PO4 ජලීය OH minus කීයක් ඕනේද මේ අම්ලයට OH minus 3ක් ඕනේ නේ හයිඩ්‍රජන් 3ක් පිටේනවා ජලීය ලැබෙනවා ෆොස්ෆේට් අයන ධන ජලය අම්ල ප්‍රශ්න දෙකටම ලියනවා උදාහරණ අම්ල ප්‍රශ්න දෙකටම ලියනවා पायरावना लिया दिन में मैं आग H3PO3 वाला उदासीन का एंथैल्पी लिया H3PO2 के आमने उदासीन का एंथैल्पी लिया हमने जाने है ना देखो देखिए राइट बिना लिया तो ना लिया तो बाला कोई देखिए मोना उदासीन का एंथैल्पी नहीं लियो देखिए මේකේ බලන්න මේකේ ආම්ලික නැත්තම් ප්‍රෝටෝන පිටවෙන හයිඩ්‍රජන් පරමාණු දෙකයි තියෙන්නේ. මෙයාගේ වාෂ්පීකතාවය දෙකයි. ඒ කියන්නේ H ධනායන දෙකයි යාට පිට කරන්න පුළුවන්. මෙතන දෙකක් OH තියෙනවා. ඔන්න තුනක් OH කියන දාපුවා වෙනුවෙන් විනාඩියක නිශ්ශබ්දතාවයක්. එතකොට හැදෙන්නේ HPO2 2- ධන ජලය. HPO2 2- ධන ජලය. මම මේක උඩින් ලියන්න පැත්තේ. අර පැත්තේ ලියන්න. H3PO2 තෙමම තමයි. මේ අම්ලයේ වාෂ්පිකතාවය එකයි. හයිඩ්‍රජන් ගන්න ඔක්සිජන් ගන්නට වඩා වැඩි අම්ල. වාෂ්පිකතාවය හයිඩ්‍රජන් ඔක්සිජන් අතර වෙනසට සමානයි. එක OH- අයනයයි ගන්න පුළුවන්. එතකොට H2PO2 ධන ජලය ඔන්න නේද අම්ලවල තියෙන හැම හයිඩ්‍රජන් පරමාණුවක්ම H ධනායනයක විස්ථාපනය වෙන්න බෑ නේ හරි එහෙම විස්ථාපනය වෙන්න පුළුවන් ඒවා කියලා බැරි ඒවා තියෙනවා එහෙනම් පුළුවන් ඒවා විතරයි දැන් තේරුණා නේද රයිට් ඔතේ ලියනවා ඔය අම්ලවල උදාසීන ක්‍රම अभी बाष्प कीपे तुमने रोला कैलोरी या बाष्प कीपे અને અમોનિયમ હાઇડ્રોક્સાઇડ के बाष्प लिखना दाना H दाना මේ OH එක විතරයි පිට වෙන්නේ NH4 ධනායන සහ ජලය सोडियम हाइड्रोक्साइड जलीय द्रावण उदासीन करने एक H का विटामिन सोडियम धनायन सॉरी एक OH का विटामिन धन जलय बेरियम हाइड्रोक्साइड में आगे माउलेट H धन माउल දෙකක් වෙනවා මොකද වෙන්නේ
බේරියම් ධන 2 ධන ජලය පැහැදිලි නේද? ඔය තියෙන ප්‍රශ්න කීපයක සමග උදාසීන කරගන්න. හරි ලියා ගන්න බලන්න ඔක්කොම ටික. ලියා ගන්න බලන්න ඔක්කොම ටික. right. තන අම්ලයක් හෝ ප්‍රශ්නයක් උදාසීන කරන්න වෙන්නේ නැති ඕක තමයි වෙන්නේ. මේක අපි තව ටිකක් ඉස්සරහට ගෙනියනවා මෙන්න. ලියා ගන්න අනු මාතෘකාවක් ප්‍රබල අම්ල සහ ප්‍රබල බෂ්ම. ප්‍රබල අම්ල සහ ප්‍රබල බෂ්ම. අයිතාන මේ අම්ල බෂ්ම ගත්තහම ප්‍රධාන වර්ග දෙකකට බෙදන්න පුළුවන්. ප්‍රබල අම්ල ප්‍රබල බෂ්ම කියලායි දුබල අම්ල දුබල බෂ්ම කියලායි ආදි දෙකකට බෙදන්න පුළුවන්. මේ ප්‍රබල අම්ල ප්‍රබල බෂ්ම කියලා කියන්නේ ළමයි ජලයේදී නැත්නම් ජලීය මාධ්‍යයේදී සම්පූර්ණයෙන්ම අයන බවට විඝටනය වෙන්නේ H ධනයට ලබා දෙනවා මේ වගේ. දැන් සල්ෆියුරික් අම්ලය ගත්තම ප්‍රබල අම්ලය H ධනයන දෙකකුයි සල්ෆේට් අයනය බවට විඝටනය වෙනවා. නයිට්‍රික් අම්ලය ගත්තම ප්‍රබල අම්ලය H ධන සහ නයිට්‍රේට් අයන බවට විඝටනය වෙනවා. හරිද? තව ගත්තාම HBr HI හරි ඊට පස්සේ තව තියෙනවා මොනවාද HClO4 හරි HClO3 HBrO4 ඔය දෙක තියන්න පුළුවන්. ඊනෝඩි තියෙනවා HBrO3 ප්‍රබලම් අපිට තියෙන සුලභව ප්‍රබල අම්ල දෙක තමයි සල්ෆියුරික් සහ නයිට්‍රික් නේද? හරි මේ ඔක්කොම ප්‍රබලම්. ප්‍රබල බෂ්ම කියලා කියන්නේ එතකොට ජලයේදී සම්පූර්ණයෙන් අයන බවට විඝටනය වෙන බෂ්ම. මේ ලිස්ට් එකට මම තව එකක් දෙන්න. ඔයාලා අහලා තියෙනවනේ මෙන්න මෙයා CH3COOH. මෙයාට කියන ඇසිටික් අම්ලය කියලා. හොඳද? මේ හයිඩ්‍රජන් පරමාණු තුන වෙනුවට ෆ්ලෝරින් පරමාණු තුනක් ආවොත් මෙන්න මෙයාට කියනවා ට්‍රයිෆ්ලුරෝ ඇසිටික් කියලා. ට්‍රයිෆ්ලුරෝ ඇසිටික් අම්ලය කියලා. මේ ට්‍රයිෆ්ලුරෝ ඇසිටික් කියන කෙනා ප්‍රබල අම්ලය. මෙයා ප්‍රබල අම්ලය. ඇසිටික් ප්‍රබල අම්ලය වුණාට ට්‍රයිෆ්ලුරෝ ඇසිටික් ප්‍රබල අම්ලය. මෙයා දුබල අම්ල ගන්න තමයි දෙන්නේ අපි දුබල අම්ල ලිස්ට් එකට මෙව දාමු. ඔන්න ඔය ප්‍රබල අම්ලෙට කියන්නේ. ඊට පස්සේ ප්‍රබල බෂ්ම කොහොමද දක්වන්නේ? ජලීය මාධ්‍යයේදී මේ බලන්න සම්පූර්ණයෙන් අයන බවට විඝටනය වෙනවා මේ විදිහට. සෝඩියම් ධන අයන සහ OH ඍණ අයන. හරි KOH. පළවෙනි කාණ්ඩයේ ලිතියම් හැර අනිත් ඔක්කොම හයිඩ්‍රොක්සයිඩ් මේ විදිහට. දෙවන කාණ්ඩයේ බේරියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රබල අම්ලය බෂ්මයක්. බේරියම් හයිඩ්‍රොක්සයිඩ්. බේරියම් ධන 2යි OH ඍණ. මේ තමයි අපිට තව රුබීඩියම් ස්ට්‍රෝඩියම් උතම් වෙනවා. ReOH SROH හරි මේ ට්වයිස් මේ දනත් ප්‍රබල බෂ්මයකට තමයි සලකන්නේ. ඊට අමතරව සීසියම් හයිඩ්‍රොක්සයිඩ් මෙයාත් ප්‍රබල බෂ්මයකට සලකනවා. ඔන්න තව විශේෂ කෙනෙක් ඉන්නවා. දැන් මෙයා ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් මෙයා දුබල බෂ්මය. අපි එතන දාමු. මේ හයිඩ්‍රජන් පරමාණු හතර වෙනුවට CH3 කාණ්ඩ හතරක් ආවොත් මෙන්න මෙයාට කියනවා චාතුර්ථ ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා. අපිට ඉදිරියේදී මේවා හම් වෙන මේවා හොඳේ. දැන්ම මතක තියාගෙන ඉන්න. චාතුර්ථ ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ්. මේ චාතුර්ථ ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් කියන එක නත් උදේ ප්‍රබල බෂ්මය.
राइट और प्रबल बाष्प अभी हल्दी मारी आ रहा हूँ प्रबल आम्ल सह प्रबल बाष्प यानी जालीय माध्येदी परिपूर्ण वशेन अयन बावट विघटने वන आम्ल सह बाष्प अयन बावट विघटने वන आम्ल सह बाष्प प्रबल आम्ल सह प्रबल बाष्प ने हिंदी प्रबल आम्ल सह प्रबल बाष्प से हिंदी राइट पहाड़ प्रबल आम्ल की व्याख्या प्रबल बाष्प की पेपर जालीय माध्येदी सिදුවන प्रबल आम्ल की पेकः प्रबल बाष्प की पेक जालीय माध्येदी सिදුවන අයනීකරණයයි तो मैं उदाहरण ටිකක් लिया नाइट्रोजन नोट मैं तुला लिखवा रोड़ा के उदाहरण लिखो अगर मूल देखा किधर है प्रबल बाष्प तुला लिखवा रोड़ा के उदाहरण लिखो राइट प्रबल आम्ल प्रबल बाष्प मैं हमें का कमाई नहीं करने पूर्ण ईताले में गिरदार संपूर्ण मायने वाला कहना भी लगी राइट लिया मतलब දැන් මේ දුබල අම්ල සහ දුබල භස්ම කියන මොනවද අපි බලමු. මේ දුබල අම්ල සහ දුබල භස්ම කියනවා දැන් අපේ පන්තිවල ළමයි නම් දන්නවා නේද සමතුලිතතාවයේ පාඩම කතා කරලා තියෙන නිසා මේ කිව්වම තේරෙයි. අපි කියනවා ජලයේදී භාගිකව සහ ප්‍රතිවර්තීය. භාගිකව සහ ප්‍රතිවර්තීය කියන්නේ මොනවද? විඝටනය වල අම්ල වලට කියනවා දුබල අම්ල කියලා. एसिटिक अम्ल दुबल अम्ल CH3COOH කෙනෙක් කෙනා ජලයේදී භාගිකව සහ ප්‍රතිවර්තීය විඝටනය වෙනවා ඇසිටේට් අයන සහ H ධන අයන බව මේ විදිහට හරි දුබල बाष्प කියලා කියන්නේ එතකොට ජලයේදී භාගිකව සහ ප්‍රතිවර්තීයව විඝටනය වෙන बाष्प වලට කියනවා දුබල बाष्प කියලා. ප්‍රාලට සුලභවම භාවිතා වෙන අම්ල बाष्प කීපයක් තමයි ඔය දුන්නේ. මොකද කාබනික රසායනයේදී ගොඩක් අම් වෙනවා අම්ල. දැන් අපි තව අම්ල කීපයක් ලියුවොත් එහෙම මේකට කලින් H2S කියන අම්ලය ගත්තාම ජලයේදී භාගිකව විඝටනය වෙනවා. H ධන අයන දෙකයි सल्फाइड आयन ඊගාවට ऑक्सलिक अम्ल H2C2O4 මෙයා ජලයේදී භාගිකව විඝටනය H ධන අයන දෙකයි C2O4 2- मैं वैल्यू करना අපි කලින් දිනා නැති සාමාන්‍ය ලියන කාබෝනික් අම්ලය H2CO3 ජලයේදී විඝටනය H ධන අයන දෙකයි කාබනේට් අයන හරි HOCl ජලයේදී විඝටනය එක H ධන අයනයි
OCl माइनस साइन है हरी इधर भाषण करता हमारा වැඩිපුර මහම්බෙන්නේ මෙහා විතරයි ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් කියන එක කියලා ගන්න ජලයේදී විඝටනය NH4 ධනායන සහ OH ඍණායන බව right අපි කියනවා මෙහෙම ජලීය මාධ්‍යයේදී භාගිකව සහ ප්‍රතිවර්තියව විඝටනය වන අම්ල සහ භාෂ්ම sorry අම්ල සහ භාෂ්ම නෙවෙයි විඝටනය වන භාෂ්ම අම්ල ලිව්වනේ භාෂ්ම භාගිකව විඝටනය වන අම්ල සහ භාෂ්ම නේද අම්ල සහ භාෂ්ම දුබල අම්ල සහ දුබල භාෂ්ම ලෙස හැඳින්වේ අම්ල සහ භාෂ්ම දුබල අම්ල සහ දුබල භාෂ්ම ලෙස හැඳින්වේ බලන්න අම්ල කියන එක දෙපාරක් කියුනේ නේද අම්ල සහ භාෂ්ම භාගිකව විඝටනය වන අම්ල සහ භාෂ්ම දුබල අම්ල සහ දුබල භාෂ්ම ලෙස හැඳින්වේ දුබල අම්ල සහ දුබල භාෂ්ම ලෙස හැඳින්වේ අලුත් එළිය දුබල අම්ලයක විඝටනය දුබල අම්ලයක හෝ භාෂ්මයක දුබල අම්ලයක හෝ භාෂ්මයක විඝටනය දුබල අම්ලයක හෝ භාෂ්මයක විඝටනය ජලීය මාධ්‍යයේදී ඇතිවන ගතික සමතුලිතයක් වන අතර ලී චැටලියර් මූලධර්මයේ යොදා ගනිමින් විග්‍රහ කළ හැකි වේ. ඒ කියන්නේ මේව ඔක්කොම ගතික සමතුලිත අවස්ථා. හොඳයි. ඊගාවට සමතුලිතතා නියමයේ භාවිතා කරලා ප්‍රමාණාත්මක විශ්ලේෂණය කරන්න ඒක කියන්නේ විග්‍රහ කළ හැකි. සමතුලිතතා නියමයේ භාවිතා කරමින් ප්‍රමාණාත්මක විශ්ලේෂණය කළ හැකි වේ. සමතුලිතතා නියමයේ භාවිතා කරමින් ප්‍රමාණාත්මක විශ්ලේෂණය කළ හැකි වේ. පහළ දැක්වෙන්නේ දුබල අම්ල සහ දුබල භාෂ්ම කිහිපයක විඝටනයන් වේ. Right. Can you hear them? Bye.
අර ප්‍රශ්නේ විතරයි අපිට සුලභව හම්බෙන්නේ නිසා ඒක ලියා ගන්න එක දුබල ප්‍රශ්නේ. ඔන්න දැන් තමයි ප්‍රධාන හරියට එන්නේ උදාසීන කරන ඉඳන්. හරිද? මෙන්න වැදගත්ම ටික. දැන් මේ දුබල අම්ල දුබල භස්ම වාට පේනවා ගතික සමතුලිත අවස්ථාවකට නැත්තම් භාගිකව විඝටනය වෙන නිසා හරිද? මේ දුබල අම්ල දුබල භස්ම ජලීය ද්‍රාවණ වල විඝටනයෙන් ලැබෙන අයන වගේම විඝටනය නොවු අම්ල භස්ම අණුත් ඉන්නවා. මෙයාලත් ඉන්නවා මෙයාලත් ඉන්නවා. තේරුණාද? අම්ල වලත් එහෙම HF ගත්තොත් HF අණුත් ඉන්නවා H ධන අයනත් ඉන්නවා F ඍණ අයනත් ඉන්නවා. හරිද? ඕකේ ඔළුවේ තියා ගන්න ඕනේ. ඕක ඔළුවේ තියන් තමයි ඉස්සරහට යන්නේ. තියන් තරමක් දාලා විශේෂ පාර පැනල් ලියමු. විශේෂ පාර පැනල් ලියමු. දුබල අම්ල සහ දුබල භස්ම. දුබල අම්ල සහ දුබල භස්ම. ජලීය ද්‍රාවණ වල විඝටනයේ නොවු අම්ල අණු සහ විඝටනයේ නොවු අම්ල අණු සහ විඝටනයේ නොවු අම්ල අණු සහ භස්ම අණු පවතී. විඝටනයේ නොවු අම්ල අණු සහ භස්ම අණු පවතී. right අර. දැන් මොන මම මෙහෙම කතා කරනවා. HCl ජලීය ද්‍රාවණයකුයි NaOH ජලීය ද්‍රාවණයකුයි ප්‍රතික්‍රියා කරනවා. ප්‍රතික්‍රියා කළා හැදෙනවා NaCl ධන ජලය කියලා තමයි අපි ලියන්නේ සාමාන්‍යයෙන්. නේද? ඇතුළේ වෙන ක්‍රියාවලිය කොට ඇනලයිස් කරලා බලමු. HCl සම්පූර්ණ අයන කොට කැඩලා ඉන්නේ H ධන Cl ඍණ. NaOH දෙන්න අයන කොට කැඩලා ඉන්නේ. කැඩෙන්න දෙයක් නෑ. එකක්වත් ඉතිරි නෑ. ඔක්කොම කැඩලා ඉන්නේ ජලීය මාධ්‍යෙ. අපි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා කටවචනයට කිව්වට ජලීය ද්‍රාවණය ඇතුලේ තියෙන මේ දෙක විතරයි. තේරුණාද? දැන් ප්‍රතික්‍රියාවල මොකද වෙන්නේ? මෙන්න මේ අයනයයි මෙන්න මේ අයනයයි සෙට් වෙලා සහ සංයෝජ අණුවක් හැදෙනවා. මොකක්ද? ජලය. සාධාරණ ජලයක් හැදෙනවා මොනවාද? ජලය. මෙතනදී පිළිගන්නවා මවුලයට කිලෝ ජූල් 57 ගන්න. පිළිගන්නවද? පිළිගන්න වෙනවා. ඇයි මේ තමයි උදාසීනකරණය. උදාසීනකරණය වෙන හැම හැදෙන හැම H ධන අය උදාසීනකරණය වෙන හැම H ධන අයන මවුලයකටම නැත්නම් හැදෙන ජලයේ හැම මවුලයකටම 57 ගන්න පිට. ඕකනේ කලින් කිව්වේ. එතකොට NaCl ඔය සෝඩියම් ක්ලෝරයිඩ් ජලීය ද්‍රාවණය කියලා කියන්නේ කොහොමත් Na ධන අයන සහ Cl ඍණයි තමයි. ජලයේ දියලා තියෙන ලවණයක අයන තමයි තියෙන්නේ. ඔක අපි වන්දන පාඩමෙත් කතා කරනවානේ. අර අයන ස්ථිර ද්‍රව ආකර්ෂණ බලය හැදෙන්නේ කොහොමද? අර දැලිස කැඩිලා අයන නිදහස් වීමෙන්. ඒ අයන සහ ජල අණු අතර ආකර්ෂණ බල හට ගන්නවා. තර මේ දැලිස කැඩිලා අයන නිදහස් වෙනවා කියලා කියන්නේ ද්‍රාවණ වීමේ එන්තල්පි. දැන් මේ දියලා තියෙන ද්‍රාවණ එන්තල්පි කතා කරලා දිය වෙනවා කියන්නේ අයන බවට කැඩලා තියෙන කි. එතකොට ප්‍රබල අම්ලයකෝයි ප්‍රබල භස්මයකෝයි උදාසීනකරණය වෙද්දී අලුතෙන් වෙන්නේ එක දෙයයි. මොකක්ද අලුතෙන් වෙන්නේ? H ධන අම්ලයෙන් පිටවෙච්ච H ධනයි භස්මයෙන් පිටවෙච්ච OH මයිනස් අයන එකට ප්‍රතික්‍රියා කරලා සහ සංයෝජ වූ ජල අණු නිර්මාණය වෙනවා. තේරුණාද? උදාසීනකරණයදී වෙන්නේ මොනවද ක්‍රියාවලිය. ඒ නිසා මතක තියාගන්න. දැන් අමුතුවෙන් අලුතෙන් වෙන්න දෙයක් නෑ. මේ පැත්තෙත් ඔක්කොම අයනකට කැඩිලා ඉන්නේ. ඒ නිසා ප්‍රබල අම්ලයක් ප්‍රබල භස්මයක් එක්ක උදාසීනකරණය වෙද්දී අපිට යම් තාප විපර්යාසයක් යම් එන්තල්පි විපර්යාසයක් දකින්න ලැබෙනවද? ඒ දකින්න ලැබෙන්නේ ඔය
උදාසීනකරණයේදී සිදුවන සම්මත එන්තල්පි පරයාසය පමණයි. මොකද්ද? අර මවුලේ කිලෝජූල් බලස. ජලය මවුල දෙකක් හැදුනොත් දෙගුණයක් පිටවෙනවා. ජලය මවුල තුනක් හැදුනොත් තුන් ගුණයක් පිටවෙනවා. එපමණයි දකින්න ලැබෙන්නේ. ඊට අමතරව ජූල් මයික්‍රෝ ජූල් එකක්වත් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. සම්මත තත්ත්වයට කරමු. පැහැදිලිද? මොකද වෙන කිසිදු අන්තර් ක්‍රියාවක් වෙන්නේ නැහැ. මේ අම්ලයේ ලැබෙන ඇනායනවත් බස්මේ ලැබෙන කැටායනවත් කිසිදු අන්තර් ක්‍රියාවක් කරන්නේ නැහැ. එහෙමම ඉන්නේ. ප්‍රතිබල පැත්තේ එහෙමම ඉන්නේ. right. ඔන්න ලියාගමු පළවෙනි කාරණා. මෙවුවා විශේෂ පරපෑන් ලියන්න ඕන. ලියන්න වෙන්නේ මෙහෙම. ප්‍රබල අම්ලයක් හා ප්‍රබල බස්මයක් ප්‍රබල අම්ලයක් හා ප්‍රබල බස්මයක් එකිනෙක ප්‍රතික්‍රියා කරමින් උදාසීන වීම සලකමු. උදාසීන වීම සලකමු. right. මේ රූපය අද ගන්න. මේ රූපය අදගෙන ඉන්නකො. ඊට පස්සේ ලියමු කතාව. ඔය විදිහට වඳින්න. නායන වට කැඩලයි. H දන OH රවුන්ඩ් කරලා ජලය දාන්න. प्रबल अम्ल सह प्रबल बाष्प जलेदी पूर्ण वशेन आयनीकरणे वී ඇති නිසා ඒවා එකිනෙක ප්‍රතික්‍රියා කිරීමේදී සිදුවන එකම ක්‍රියාවලිය නම් H ධනායන සහ OH ඍණායන ප්‍රතික්‍රියා කරමින් උදාසීන වීමයි. එබැවින් මෙහිදී සිදුවන එන්තල්පි විපර්යාසය සම්මත උදාසීනකරණ එන්තල්පියට අනුරූප වේ. right. දැන් ඔයාලා හිතන්න
අම්ලය හෝ බෂ්මය හෝ දුබලයි. දැන් මම ඔන්න අම්ලයේ දුබල අවස්ථාවක් ගන්න. HCl වෙනකොට HF ගමු. දැන් මොකද වෙන්නේ? දැන් මේක භාගිකව තමයි අයනීකරණය වෙන්නේ. ඒ කියන්නේ දැන් මේ දෙක ප්‍රතික්‍රියා කරන්න පටන් ගද්දී HF අණු විඝටනය නොවි යම් ප්‍රමාණයක් තියෙනවා. ප්‍රතික්‍රියා කරන පටන් ගන්නවා. විඝටනය වෙච්ච යම් ප්‍රමාණයකුත් තියෙනවා. එන්නේ දැන් ඔය ශ්‍රීන සම්පූර්ණයෙන්ම කැඩලා තියෙනවා. හරි. දැන් ප්‍රතික්‍රියාවේදී මොකද වෙන්නේ? මේක දුබලද ප්‍රබලද කියන එක රසායනික ප්‍රතික්‍රියාවට අදාළ වෙන්නේ නැහැ. යාළුවා ඉතින් ස්ටෝකියෝමීටර් නම ප්‍රතික්‍රියාව වෙනවා. NF ජලය. ලවණය යන ජලයේ තියලා තියෙනවා. එතකොට Na ජලයන F ණයන තමයි ඇත්තම ද්‍රාවණයේ තියෙන්නේ. අපි NF කියලා කටවචනට කිව්වා. එතෙන්දී ජලය. දැන් අම්ලයේ සම්පූර්ණ විඝටනය වෙලා නැහැ බුදු. භාගික විඝටනය නැති. බෂ්මය සම්පූර්ණ කැඩලා තියෙන්නේ ජලයි. OH ටික. ඔන්න මෙතනදී වෙන්නේ මෙහෙමයි. දැන් අම්ලය හෝ නැත්නම් බෂ්මය හෝ දෙකෙන් එකක් දුබල නම් සමහර දෙකම දුබල අවස්ථාවක් වෙන්නත් පුළුවන්. අම්ලය හෝ බෂ්මය හෝ දෙකම හෝ දුබල වුණොත් වෙන්නේ අර විඝටනය වෙලා තියෙන චුට්ටෙන් වැඩේ පටන් ගන්නවා. පටන් ගන්න උදාසීන කරන්නේ. දැන් මේකෙන් පිට වෙනවා නේ 57. ගාන අපිට මවුලේට 57 ගන්න පිට වෙනවා. ඔය පිට වෙන තාපයෙන් කොටසක් ආයි අවශෝෂණය කර ගන්නවා. මොකද මෙයා විසින් අවශෝෂණය කර ගන්නවා HF වල බන්ධන කඩා ගන්න. නැත්නම් අම්ලයේ විඝටනය වෙන්නේ. කරලා ආයේ H ධන F ණය ටික ආයෙ මාධ්‍යයෙන් දෙන්න. ඒව ආයේ OH මයිනස් එක ප්‍රතික්‍රියා කරලා උදාසීන. එතකොට 57 ගානේ ආයේ අනුරූපව පිට වෙනවා. ඒකේ කොටක් ආයෙ මෙයා ගන්න. අරගෙන තව චුට්ටක් බන්ධන කඩා ගන්න. ඒ උදාසීනකරණය වෙන්න OH මයිනස් තිබ්බට මෙතන H ධනයනේ ඉවර වෙනවා ටක් ගාලා. මොකද ටිකයි තියෙන්නේ. මෙහෙත් තියෙන යන්නේ තියෙන්නේ. දැන් කඩා ගන්න ඕනේ බන්ධන. කඩලා H ධනයනේ දෙන්න ඕනේ. බන්ධනය කඩා ගන්න මෙහෙන් තාපය අරන් යනවා පිට වෙන එකේ කොටස. ඒතර අපිට පෙන්නේ 54 වෙනි x එක. තේරුණාද? 54ට වඩා අඩු ප්‍රමාණයක් තමයි පෙන්නේ. ඍණ 54 වෙනි x. ඒ කියන්නේ අපි ප්‍රබල වශයෙන් උදාසීනකරණයේදී දකින්න ලැබෙනවා වගේ සම්මත උදාසීනකරණය එන්තල්පියට අනුරූප තාප විපර්යාසයක් මෙතනින් දකින්න ලැබෙන්නේ. පැහැදිලිද? සම්මත උදාසීනකරණය එන්තල්පියට අනුරූප තාප විපර්යාසයක් මෙතනින් අපිට දකින්න ලැබෙන්නේ. තේරුණාද? ඊට වඩා අඩු තාපදායක ස්වභාවයක් තමයි පේන්නේ. තමයි 50ක් වෙන්න පුළුවන්. ඉතින් 50ක් වගේ. 7ක්ම අඩුයි. ඒ අඩු වෙන 7 මොකටද අරන් තියෙන්නේ? ඒ අඩු වෙන 7 අරන් තියෙන්නේ අර විඝටනයේ නෝ අම්ල අණු හෝ බෂ්ම අණු විඝටනය කරගන්න. සමහරවිට අම්ලයේ බෂ්මයේ දෙකම දුබල නම් ওই පිට වෙන තාපයෙන් දැනෙන කොටසක් ඒ දෙකම ගන්නවා. කොටසක් අම්ලේ ගන්නවා, කොටසක් බෂ්මේ ගන්නවා. මොකටද? විඝටනයේ නෝ අණු විඝටනය කරගන්න. ඒ නිසා හොඳට මතක තියාගන්න අම්ලය හෝ බෂ්මය හෝ දෙකම හෝ ප්‍රබල දුබල නම් මේ දෘශ්‍ය තාප විපර්යාසය ලෙස උදාසීනකරණ එන්තල්පි නිසා අපිට පේන තාප විපර්යාසය හැම විටම සම්මත උදාසීනකරණ එන්තල්පියට වඩා යම් ප්‍රමාණයක් අඩුයි. ඒ අඩු වෙන ප්‍රමාණය තමයි අර දුබල අම්ලය හෝ දුබල බෂ්මය හෝ විඝටනයේට ආපහු අවශෝෂණය වෙච්ච තාප ප්‍රමාණය. තේරුණාද? ඒ නිසා ඒකට අපි කියනවා මෙතනදී නම් HF විඝටන එන්තල්පි කියලා. තේරුණාද? මෙතන අපිට එන්නේ ඍණ 57 ඉඳලා ඍණ 52යි කියලා આવොත් එහෙම. එහෙනම් HF විඝටන එන්තල්පිය අර අඩු වෙච්ච 5. තේරුණාද? මේ සම්මත උදාසීනය දැන් මේ ප්‍රබලන ප්‍රබලස්පතියෙදි විඝටනයේ ශක්තිය ඕන වෙන්නේ නැති අවස්ථාවේ පිට වෙන තාපයට වඩා යම් ප්‍රමාණයක් අඩුවන්නේද? ඒ අඩු වෙන ප්‍රමාණය දුබල අම්ලයේ හෝ බෂ්මයේ විඝටන එන්තල්පිය හැටියට තමයි අපි අත දක්වන්නේ. right? ඊගාව ලියවමින්
अम्ले हो बाष्मे हो, अम्ले हो बाष्मे हो दुबल वन्ने नाम, अम्ले हो बाष्मे हो दुबल वन्ने नाम उदासीन करणेन पिटवන तापेन, उदासीन करणेදී පිටවන තාපයෙන් උදාසීන කරණයේදී පිටවන තාපයෙන් කොටසක් මාධ්‍යයේ පවතින විඝටනය නොවූ අම්ල අණු හෝ විඝටනය නොවූ අම්ල අණු හෝ භස්ම අණු, විඝටනය නොවූ අම්ල අණු හෝ භස්ම අණු විඝටනය වීම සඳහා අවශෝෂණය කරගනී. විඝටනය වීම සඳහා අවශෝෂණය කරගනී. එබැවින් එවැනි උදාසීන කරණයකදී දෘශ්‍යමාන වන තාප විපර්යාසය සම්මත උදාසීන කරන එන්තල්පියට අනුරූප අගයට වඩා අඩු තාපදායක ස්වභාවයක් ගනී. එසේ අඩුවන තාප ප්‍රමාණය හඳුන්වනු ලබන්නේ දුබල අම්ලයේ හෝ දුබල භස්මයේ විඝටන එන්තල්පිය ලෙස වේ. ඍණ 50 ඍණ 54 වල වැඩි නේද කියලා.
පුතේ මෙතන ඉලක්කම කියලා නෙවෙයි අදහස් වෙන්නේ. තාපදායක ස්වභාවය. මෙයාට මෙයා වැඩි. අගේ වැඩි. ඒ ගණිතේ ඉන්නේ. ශක්ති විද්‍යාවේ මෙයාට මෙයා වැඩි. 54. 54 වැඩි. ශක්ති විද්‍යාව. දැන් ඔය මේ ඉලෙක්ට්‍රෝන බන්ධුතාවයටත් ඒ කතාව වෙන්නේ නැහැ. ඉලෙක්ට්‍රෝන බන්ධුතාවය ඉහළයි කියලා කියන්නේ තාපදායක ස්වභාවය ඉහළයි කියන්නේ. තේරුණාද? උදාසීනකරණෙත් එහෙමයි. උදාසීනකරණ එන්තල්පිය අඩු වෙනවා කියලා කියන්නේ ඍණ 57ට වඩා අඩු වෙනවා කියන්නේ. ඒ කියන්නේ තාපදායක ස්වභාවය අඩු වෙනවා කියන එකයි අදහස් වෙන්නේ. එහෙම තමයි ශක්ති විද්‍යාව කියන්නේ. විභාග ප්‍රශ්න වලත් එහෙම තමයි තියෙන්නේ. අඩු වේ කියලා කියන්නේ තාපදායක ස්වභාවය අඩු වේ. පැහැදිලිද? වැඩි වේ කියලා කියන්නේ තාපදායක ස්වභාවය වැඩි වේ. තේරුණාද? එහෙම තමයි ව්‍යවහාර වෙන්නේ ශක්ති විද්‍යාවේ. right? තව එක කේස් එකක් තියෙනවා. ඔයාලා හිතන්න ඕක ඉන්නේ මෙන්න මෙතනදී විතරයි හොඳේ. මොනවා හරි තාක්කේනම් කියන්න ඉගෙන ගන්න. බේරියම් හයිඩ්‍රොක්සයිඩ් වලින් ප්‍රබල වාෂ්පයන් සල්ෆියුරික් අම්ලයයි ප්‍රබල අම්ලයන් ප්‍රතික්‍රියා කරන වෙලාවට තමයි ප්‍රශ්නේ වෙන්නේ. තව වෙලාවක් තියෙනවා. සුලභව විභාගයකදී මේ බේරියම් සල්ෆේට් ධන ජලය. හැමෝම දන්නවා මේ බේරියම් සල්ෆේට් කියන්නේ අවක්ෂේපයක්. ඔතන දැන් අයනනේ. අයන හැදෙනවා. අම්ලයේ විඝටනනු රශ්මි විඝටනනු අයන හැදෙනවා. මේ උදාසීන කරන ක්‍රියාවලියේදී මේ දෙන්න එකතු වෙලා ජලය හැදෙනවා. කිසි අවුලක් නැහැ. දැන් මේ දෙන්න එකතු වෙලා අවක්ෂේපයකට හැදෙනවා. තේරුණාද? බේරියම් ධන දෙකයි සල්ෆේට් අයනයි දැන් ඉස්සලා වගේ නිකන් ඉන්නේ. දෙන්න එකතු වෙලා දැලිසක් හැදෙනවා. ඒ දැලිස තමයි අවක්ෂේපය විදිහට අපි දකින්නේ. ඒතර මෙතනදී ජලීය කැටායන එකතු වෙලා දැලිස සෑදීමක් වෙනවා. ඒ දැලිස සෑදීම තමයි අවක්ෂේප වීම කියලා අපි කියන්නේ. අවක්ෂේපයට අපි දකින්නේ. දැලිස සෑදීම තාප දායකයි. දැලිස විඝටනයේ තාප අවශෝෂකයි. මතකනේ? දැලිස විඝටනයේ එන්තල්පි තාප අවශෝෂක. එහෙනම් දැලිස සෑදීම තාප දායකයි නේ. එහෙනම් මෙතනදී අර උදාසීනකන එන්තල්පි ඍණ 57 ගේ S එකක් වෙනවා. ඇයි අම්ලයේ වාෂ්පයේ දෙකම ප්‍රබලයි? ඔව්. ඒකට අමතරව තව තාපදායක පාර්ට් එක ඍණ something. ඇයි අර දැලිස සෑදී අවක්ෂේපයක් හැදීමත් තාපදායකයි. ඒ නිසා මේ වගේ 54ට වඩා වැඩි තාපදායක ස්වභාවය වෙන්නේ 62 63 වගේ එනවා. තේරුණාද? 62 63. ඒ වැඩි වෙන චුට්ට වෙන්නේ මෙන්න මේ අවක්ෂේපණ එන්තල්පි කියලා තමයි කියන්නේ. දැලිස් සෑදීම එන්තල්පිය නෙවෙයි. වායුමය අවස්ථාවේනේ. අයන මෙතන වායුමය අවස්ථාව එන්නේ නැහැ නේ. හරි. ඒ නිසා මෙතනදී අර 54ට වඩා වැඩි වෙන ටිකට කියන්නේ මොකද්ද? මෙන්න මේ අවක්ෂේපණ එන්තල්පි කියන. තේරුණාද? හරි. ලියාගන්න ඊගාව කේස්. අම්ලය හා බෂ්පය යන දෙකම ප්‍රබල වෙන විටදී අවක්ෂේපයක්ද ඇතිවන්නේ නම් එහිදී දෘශ්‍යමාන වන එන්තල්පි විපර්යාසය සම්මත උදාසීනකරණ එන්තල්පියටත් වඩා
සම්මත උදාසීන කරන එන්තැල්පියටත් වඩා ඉහළ තාපදායක ස්වභාවයක් පෙන්눔 කරයි. එසේ වීමට හේතුව ප්‍රතික්‍රියාවෙන් සෑදෙන ලවණය අවක්ෂේප වීමේදී තාප ප්‍රමාණයක් විමෝචනය වන බැවිනි. තාප ප්‍රමාණයක් විමෝචනය වන බැවිනි. එසේ විමෝචනය වන තාප ප්‍රමාණය ඇතිවන අවක්ෂේපන එන්තැල්පිය ලෙස හැඳින්වේ. උදාහරණයක් ලෙස බේරියම් හයිඩ්‍රොක්සයිඩ් සහ H2SO4 අතර ඇතිවන ප්‍රතික්‍රියාව සලකමු. H2SO4 අතර ඇතිවන ප්‍රතික්‍රියාව සලකමු. right මේක අඳගන්න මේ බේරියම් දායි සල්ෆේට් යාලා වෙන පාට පැණික රවුන්ඩ් කරන්න. මේක රවුන්ඩ් කරලා बेरियम सल्फेट का इतना दान ऋण समथिंग क्या दान ऋण समथिंग अरे इतना राउंड से यहाँ पर अंडे में ऋण बना सकता ये तो राल तेरे प्रतिक्रिया में क्या भी प्रयास से डेल्टा 4x क्या दान इका विशाल ऋण बना सकता सर ये तो ऋण है टकी हुआ वाडुरी नहीं शक्ति विद्यात्मक वेडी